හලෝ කොහොමද? අද ලෝක රුධිර දායක දිනය. ඉතින් අපි එකපාරක් අපේ රුධිරය දන් දෙනකොට රුධිර ලාභීන් 4 දෙනෙකුට සේවය සැලසෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මොකද මේ රුධිරය කොටස් වලට කඩලා තමයි ඒගොල්ලන්ට සුදුසු විදියට තෝරගෙන ලබා දෙන්නේ. ඉතින් බොහොම පොඩි වෙලාවක් වැය වෙන නමුත් අතිශයින් ප්‍රයෝජනවත් දායක වෙන තමුන්ගේ වටිනාකම වැඩි වෙන තමුන්ගේ හිතට සතුට දැනෙන ලොකු දන් දීමක් තමයි මේ රුධිරය දන් දීම කියලා එක කියන්නේ. ඉතින් ලංකාව කියන්නේ මුදලට නෙමෙයි ස්වේච්ඡාවෙන් තමන්ගේ රුධිරය දායක කරන පරිත්‍යාගශීලීන් ඉන්න රටක්. ඉතින් ඒ හින්දා මේ රුධිර දායක දිනේදී ඒ සියලු පරිත්‍යාගශීලීන්ට මම ගෞරවයෙන් ස්තුතිවන්ත වෙනවා. මොකද ඔබ නිසා තමයි මේ ලංකාවේ ගොඩාක් දෙනෙකුටනේ මට වුණත් සේවය ලැබිලා නිරෝගීව ඉන්න අපිට මොකද අපි දන්නේ නෑනේ කොයි වෙලේ අපිට කොයි තරම් රුධිර ප්‍රමාණයක් පිටින් ගන්න වෙයිද කියලා. ඉතින් ඒ හැම දෙයක්ම තීරණය වෙන්නේ ලංකාවේ රුධිර දායකයන් පරිත්‍යාග කරපු රුධිරය නිසා. ඉතින් අද ලෝක රුධිර දායක දිනය ඔබත් අභිමානවත් රුධිර දායකයෙක් නම් ඉතින් ඔබත් සතුටු වෙන්න ඒ අභිමානවත් ගොන්නට ඔබත් එකතු වුණ නිසා.